मम प्रदीप चार्ल्स एक्सत् प्रजातंत्रवादी हंडपक्षे कोलंबो डिस्ट्रिक्ट छंदापेक्षक संग्रक्या संगमे सभापति विशेषम अपि मेलावे स्तुतिवंत वेनवा समस्त रटे स्वयंरक्या लाभीन वेनुवेन सिविल संविधान क्रियाकारिके हेटियट अपि हेम वेलेम स्वयंरक्या लाभीनगे जनतावगे प्रश्न वलट सपत्तुमान मनुष्यगे इंदला बुलत्तीटक कदन मनुष्यगे इंदला इदियाप पिट्टु तंबल जीवत वेन ए वगेम कुडा व्यापार करन सियलु दिनाम नियोजनय करमिन ओउन्गे यम यम गैटलु वलट अपि निरंतरयेन्म जनता वेनुवेन महापारे पेनी सिटिया ए महापारे अपि पेनी सिटिये जीविते भरदुवट तियला मे रटे दूषणय नास्तिय वंचाव नतर करन्न ओन कियन ए थेमाव यटते अद वेनकोट मे पार्लिमेंतुवे हिटपु नाकी होर हंपड सेट एक दैन क्रम क्रमें देशपालन इवत्न तत्ट मेरट अभी पत्कन एक स्तुतिवंतेन एवगेम रंजन रामनायक एत्त कथाकरण नायके रंजन रामनायक महतागे प्रधानत्वेन मूलिकत्वेन अदवेनकोट लंकावे गम दनव सिसारा रंजन रामनायक वेनी निर्भीत एत्त कथाकर नायके क्वटा अद जनता वे क्रोको मीन सिटीनो मे पक्ष पाट बेदेगिन तोरवतमाय अद मे वेनकोट समस्त रटे जनता वे रंजन रामनायक प्रमुख एक्सत् प्रजातंत्रवादी हंड पक्षयत् समग एकतु वेन्ने एकट प्रधान हेतुव तमाय रटे जनता वे पेतु वेनस अपि इष्ट करला तियेनवा एदा ओगलन्ट मतक ऐति कोरोना समयेदी मे रटे सौख्य ऐंदिरिनीतियाई हदीसी नीतियाई देखम क्रियात्मक करला बार टिक अरला सुरासेल टिक अरला तमंगे गोल बाले अंट बार व्यापारे करगने अन्न क्रमवेदे सकसल दुन्ना मे उत्तरीतर पार्लिमेंतुवे हिटपु एक पार्लिमेंतु मंत्रीवरे केकट विरुद्ध कथा करे ने गनिसा एदा मापारट बैला बार टिक अरिनवनं सुरासेल टिक अरिनवनं अहिंसक जनता व्यापार करन्न देन्न कडारिन्न देन्न त्रिविल दुवन्न देन्न कियला मम पारट बैला कै गापु वेलावे माव कुदलन गिल्ला हिरगत करा ए वगेम मेरटे गैस वंचाव 12.5 गैस बोतले लीटर 18ට අඩු කරලා රුපියල් 400ක වංචාවක් කරනකොට මම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ගාවට ගිහිල්ලා පැමිණිලි කරාට පස්සේ අපි මහ පාරක් ගානේ හඬ නැගුවට පස්සේ ඔන්න නැවත ලීටර් 18යි ලීටර් 18ේ ගෑස් බෝතලේ පස්සට දාලා නැවත 12.5 ගෑස් බෝතලේ ජනතාවට ලබා දුන්නා. ඊට පස්සේ සුදුළුණු වංචාව, සීනිබදු වංචාව, ඒ වගේම විසකාරක පොල් තෙල් ගෙනල්ලා ජනතාවට විසකාරක පොල් තෙල් කවලා කලුකඩ මාෆියාව නිර්මාණය කරපු ඒ මුදලාලිලාට මාර්ගය හදලා දුන්නා මේ පාර්ලිමේන්තුවේ හිටපු නාකි හොර හම්පඩ සෙට් එක ව්‍යාපාර කරගෙන යන. තවමත් ජනතාව කන්නේ විසකාරක පොල් තෙල් කියලා මම වගකීමෙන් කියනවා. ඒක නිසා අපි කියනවා මේ විසකාරක පොල් තෙල් නිසා මේ විසකාරක පොල් තෙල් කාපු නිසා අදටත් පිළිකාරෝලේ ජනතාව දුක් විඳිනවා. ඒක නිසා අපි විසකාරක පොල් තෙල් වලට විරුද්ධව මහපාරේ සටන් කර අන්තිමට මාව ගෙනියලා පැය ගාණක් अपराध परीक्षण डिपार्टमेंट प्रश्न कर अदर ते वर्ल्ड पीली मेपार अभी कोलमिंग महामतिवर्णेटेन्नी विशेषेन्म मम समस्त स्वयंक्रिया लाभीन नियोजन करमीन समस्त रटे जनता प्रश्न वर्ल्ड पीली सपेमट एवगे मे अवस्था यदि विशेषेम मत कर्ण मे कोरोना समेदि अभी देखा बार टिकरल सुरासल टिकरल अभी बलहत्कार देशपालनावट गील सिरगत करे नीलधारी अद रटित ने रटीम पेनल इन्नो ये स्थानाधिपत को स्थानाधिपत रटीम पेनल इन्नो एवगेम मेवेन कोट गैस पिपिरी मतुलिंग गैस पिपिरी मतुलिंग एक्सिय गानकट वेडिय मेर जनता वट अदेन साधारण किस्ट कल कनीसा अभी कियन मे संयुत गैस गेन्नु मे इटपुना की होर हंपड़ सेट्ट सुदुलूनु वंचावकरे मेना की होर हंपड़ सेट्ट एक गैस वंचावकरे मेना की होर हंपड़ सेट्ट एक मास्क के रुपयाल देखा गया हुए मेना की होर हंपड़ सेट्ट एक एवगे में पेंडोरा पेपर सलिंग गया हुए मे देशपाल अज्ञांगी ज्ञाती एक निसा अपी केनो मेवर पार्लिमेंट वट रंजन रामनायक प्रमुख एक्सत् प्रजातंत्रवादी हंड पक्षे अभी सीलुम देना पार्लमेंट तरंकर सिविल क्रियाकारी नटियट मेरा एत्त एली करपु नायक नटियट
කම්කරුවන්ගේ ජීවත් වීමේ අයිති ආරක්ෂා කරපු නායකයන් හැටියට අපි මේ මෙවර පාර්ලිමේන්තුවට තරඟ කරනවා. ඒ වගේම මේ රට හොරකමින්, දූෂණයෙන්, වංචාවෙන් සම්පූර්ණම මේ රටේ කරන මේ හොර වංචා ටික නතර කරලා ජනතාව පතන හොරකම නැති වංචාව නැති සමෘද්ධිමත් රටක් ආර්ථිකයෙන් සංවර්ධනයෙන් පිරිච්ච රටක් ජීවත් වීමේ අයිතිය නිර්මාණය කරන රටක් බිහි කරන්න අපි සියලු දෙනාම කිසිම වරප්‍රසාදයකින් වරදානයකින් තොරව මේ රට දියුණු කිරීමේ අරමුණින් අපි පාර්ලිමේන්තුවට තරඟ කරනවා ජනතාවට දැන් අවස්ථාවක් තියෙනවා මේ නාකි හොර හම්පඩ සෙට් එක අවුරුදු 74ක දේශපාලනය කරපු ඒ කාලකන්ණි වැඩ ටික ඔක්කොම නතර කරලා තරුණ පරපුරක් පාර්ලිමේන්තුවට යවලා හොඳ රටක් බිහි කිරීමේ අරමුණින් අපි සියලු දෙනාම එකතු වී වැඩ කටයුතු කරමින් කියමින් මම නිහඬ වෙනවා ස්තුතියි මම ප්‍රියන්ත තිලකරත්න මගෙන්රට සිවි සංවිධානයේ ප්‍රධාන ලේකම් හා සංචාර කොටින් නිමයන්ගේ සංගමේ උපසභාපති අද අපි මේ මාධ්‍ය සාකච්ඡාව පවත්වන්නේ ඉතාමත් වටිනා කාලයක අපේ මේ රටේ දැන් මේ වෙනකොට ජනාධිපතිවරණේ පවත්තලා ඉවර වෙලා මහමැතිවරණේ රටේ ජනතාවට තමන්ගේ ප්‍රදේශයේ පාලනය කිරීම සඳහා නායකෙක් පත් කරගෙන මේ මැතිවරණය මහමැතිවරණේ ප්‍රකාශයට පත් වෙලා තියෙනවා ඉතින් මෙන්න මේ වෙලාවේදී අපි ඇත්තටම රටේ සිවිල් ක්‍රියාකාරීන් වශයෙන් වසර ගාණක් මේ රටේ ජනතාවගේ ප්‍රශ්න කතා කරපු ඒ වෙනුවෙන් පිළිහි හිටපු සිවිල් සංවිධාන එකතු වීමක් තුළින් තමයි අපි අද කොළඹ දිස්ත්‍රික්කයේ සඳහා මේ තරඟ වදින් මහමැතිවරණය තරඟ වදින්නේ එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ කියන නිකලල් පක්ෂයක් නිදහස් පක්ෂයක් ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයක් එනිසා සිවිල් ක්‍රියාකාරීන්ට බය නැතුව හිට ගන්න පුළුවන් හොරු දූෂකයන් වංචකයන් නැති පිරිසුදු පක්ෂයක් එක තමයි අපි දේශපාලනය කරන්න මේ සූදානමින් සිටින්නේ. ඉතින් ඒ නිසා අපි ඇත්තටම ඊයේ දිනේදී කොළඹ දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේදී අපේ පක්ෂය එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ යටතේ අපි නාම යෝජනා ලබා දුන්නා කොළඹ දිස්ත්‍රික්කයකට දිස්ත්‍රික්කයට ඉතින් එතනදී අපිට ඇත්තටම මාධ්‍යයට මේ බව ප්‍රකාශ කරන්න අවස්ථාවක් ලැබුණේ නැහැ එතන තිබ්බ ආරක්ෂක හේතුන් මත විවිධ අපිට ඇත්තටම ටීම් එකක් වශයෙන් ඇතුළට යන්න ලැබුණේ නැහැ යම් කිසි පක්ෂ නම් අපි දැක්කා ඇතුළට ගිහිල්ලා ඒ වැඩේ කරනවා හැබැයි එතනත් අපි අපිට අසාධාරණයක් වුණා කියන එකත් අපි මේ වෙලාවේ ප්‍රකාශ කරන්න ඕනේ එතනේ අවස්ථාවක් නොලැබුණ නිසා අපි කීප දෙනෙක් හොවාද එකතු වෙලා මේ කොළඹ ජනතාවට කොළඹ දිස්ත්‍රික්කයේ ජනතාවට අපි ඊයේ අපේ එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ යටතේ අපි මැතිවරණයට ඉදිරිපත් වෙනවා කියන කාරණාව කියන තමා විශේෂයෙන් අද මේ මාස සාකච්ඡාවට අපි සහභාගී වෙන්නේ. ඒ නිසා ඇත්තෙන්ම අපි බැලුවා ජනාධිපතිවරණයේදී පවා මේ සිවිල් ක්‍රියාකාරීන්ට මේ මහ පොළොවේ විශාල වැඩක් කරපු අපි දන්නවා මේ රටේ මාධ්‍යවේදීන් වශයෙන් ඔබතුමාලා දන්නවා සියලු දෙනාම මේ රටේ ජනතාවට ආරක්ෂාව සෞඛ්‍ය ඒ වගේම ආහාර පාන ටිකේ ඉඳන් ඒක වැඩ කටයුතු වලට ඒවට කතා කරේ ඒ ප්‍රශ්න වලට මැදිහත් වුණේ සිවිල් ක්‍රියාකාරීන්. අන්න එතනදී ඒ සිවිල් ක්‍රියාකාරීන්ට අපිට අවසාන මොහොත වෙනකන් කිසිම මේ රටේ ප්‍රධාන පක්ෂ කිසිම දෙයක් අපිට අවස්ථාවක් දුන්නේ නැහැ. ඒ නිසා අපිට සුදුසු පක්ෂයක් තමයි මෙන්න මේ අපේ නායකයා වශයෙන් ඉන්නේ රංජන් රාමනායක මැතිතුමා. ඒ වගේ අපේ ජාතික සංවිධායක වශයෙන් ඉන්නේ අපේ රටේ කීර්තියක් ගෙනත් දුන්න අපේ ක්‍රිකට් ලෝලීන්ට කීර්තියක් කරන රටට අනන්ත්‍ය අනන්‍යතාවයක් ලබා දුන අපේ දිල්ශාන් දිනකරත්න මැතිතුමා. ඉතින් අන්න නිසා ඒ චරිතත් එක්ක අපිට මේ දේශපාලනය කරන්න පුළුවන් අපිට කිසි ප්‍රශ්නයක් නැහැ කියන මතය තුල ඉඳගෙන තමයි මේ සිවිල් ක්‍රියාකාරීන් රාශියක් ජාතික ප්‍රජාතන්ත්‍රවාදී හඬ එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ යටතේ මේ තරඟ කිරීමට සූදානම් වුණේ. ඒ නිසා අපි කියනවා කොළඹ දිස්ත්‍රික්කයේ ජනතාවට දැන් ඔන්න රටේ ජනතාවට අවස්ථාවක් තියෙනවා. අපි මේ ලංකාවටම දිස්ත්‍රික්ක ගානකින් එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ තරඟ කිරීමට ඊයේ නම යෝජනා ලබා දුන්නා. මාධ්‍යයේ සියලු සටහන් තිබුණා. හැබැයි කොළඹ දිස්ත්‍රික්කයේ හඬ අපිට ඊයේ අවදි කරන්න බැරි වුණ නිසා තමයි අපි මේ මාධ්‍ය සාකච්ඡා මේ හඬ අද අවදි කරන්නේ. ඒ නිසා අපි කියනවා පැහැදිලිවම කොළඹ දිස්ත්‍රික්කයේ සියලුම සමස්ත ජනතාවට එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ යටතේ අපි ඉතාමත් ගැළපෙන රටේ ජනතාවගේ ප්‍රශ්නවලට කතා කරන නායකයන් ටිකක් පත් කළා තියෙනවා හොඳට සිහියෙන් කල්පනා කරලා බලලා මේසරේ මහමැතිවරණයේදී උගත් බුද්ධිමත් පිරිසක් වශයෙන් ඉන්න රටේ ජනතාවගේ ප්‍රශ්න කතා කරන එදා ඉඳන් අපි මේ සියලු තොරතුරු ඔබතුමාලාට ඉදිරිපත් රටේ ජනතාවට ඉදිරිපත් කරනවා එතනදී අන්නේ තීරණය අනුව මෙන්න මේ එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ අපි ඉදිරිපත් කරන නිකනල් පක්ෂයට ඡන්දය ලබා දීලා අපේ මේ රටේ පාර්ලිමේන්තුවේ වෙනස ඇති කිරීම සඳහා අවස්ථාවක් ලබා දෙන්න කියන එක අපි තාමත් කාරුණිකව ඉල්ලා සිටිනවා බොහොම ස්තුතියි දැන් ඔබතුමාලා දැන් පාර්ලිමේන්තුවට පත් වුණොත්
නැත්තම සිවිල් ක්‍රියාකාරීන් වශයෙන් අපි ඒක හරියට ඒ තත්වයට පාර්ලිමේන්තුවේ හදන්න අපි එදා ඉඳන්ම උත්සාහ කරා. ඔබතුමාලා දන්නවා වංචා දූෂණ නාස්තිය නතර කරන්න ඕනේ කියන තැන තමයි අපි ඉන්නේ සිවිල් ක්‍රියාකාරී. මේ සමස්ත සිවිල් ක්‍රියාකාරීම එදා ඉඳන්ම උත්සාහ කරපු දේ අද ඇත්තටම මේ රජයේ යටතේ ඉෂ්ට වෙයි කියලා අපිට බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් ඒ නිසා තමයි අපි ඉතාමත් දුෂ්කර කාලයක තමයි මේ පාර්ලිමේන්තුවේ යන්නේ යන්නේ. අපි එක දන්නවා මොකද කලින් පාර්ලිමේන්තුවේ මන්ත්‍රීට වගේ සැප විඳින්න හම්බෙන්නේ නැහැ බොහෝ දුරට ගෙදරින් බත් එක බදගෙන යන්න වෙයි ඒක අපි රෙඩි වෙලා ඉන්නේ මේ සිවිල් ක්‍රියාකාරී අපි එතන ඉන්නවා පැහැදිලිවම ඒක නිසා අපි කියන්නේ අපි එතෙන්ට සූදානම් වෙලා ඒ තත්ත්වය ඇති කරලා තියෙනත් අපි සිවිල් ක්‍රියාකාරී අපි නාස්තිය දූෂණය වංචාව මේ රටේ ජනතාවගේ මුදල් වලින් යම් කිසි පිරිසක් සුරසැප විඳින එක නතර කරන්න ඕන කියන තැන ඉස්සෙල්ලාම හිටිය සිවිල් ක්‍රියාකාරී. ඒ නිසා අපිට කිසි ගැටලුවක් නැහැගෙන අපිට වරප්‍රසාද බලාගෙන අපි පාර්ලිමේන්තුවට යන සූදානමක් නැහැ. අපි පාර්ලිමේන්තුවට යන්නේ රටේ ජනතාවට වැඩ කරන්න අපි පුළුවන් විදියට අපි ගෙදරින් බත්පත බෙදගෙන ගිහිල්ලා පාර්ලිමේන්තුවේ කන්නේ ප්‍රශ්නයක් අපිට නැහැ. මොකද අපි ගෙදර හිටියත් අපි ගෙදර උයාගෙන තමයි කන්නේ. එතකොට අපිට ඉන්න ගෙවල් අවශ්‍යත් නැහැ. අපිට ඉන්න ගෙයක් තියෙනවා. අපිට ඉන්න ගෙවල් බලාපොරොත්තු වෙන්නෙත් නැහැ. අපිට වාහනයක් බලා දෙනවා නම් ඒකත් අපේ නැත්තම් අපිට ඒක ප්‍රශ්නයක් නැහැ. මොකද අපි චාම්ම පාර්ලිමේන්තු මන්ත්‍රීගේ ගරුත්වය ආරක්ෂා කරමින් මේ රටේ ජනතාවට වැඩ කරලා මේ රට හොත තැනකට ගෙනල්ලා රටේ නිදහස් අධ්‍යාපනය නිදහස් සෞඛ්‍ය අන්නේ ටික නිර්මාණය කිරීමේ හැඟීම් විතරයි අපිට තියෙන්නේ. එහෙම නැතුව අපි කිසිම වෙලාවක අපේ සිවිල් ක්‍රියාකාරී කවුරුවත් සැප සුඛ විහරණේ බලාපොරොත්තු වෙන පාර්ලිමේන්තුවට යන්නේ නැහැ කියන මේ සමස්ත ශ්‍රී ලංකා පුරවැසියන්ට අපි කියන්න ඕනේ. ඒ නිසා අපි කියන්නේ මේ වෙනස ඇති කරන්න මේ රටේ අල්ලස දූෂණය වංචාව නාස්තිය ඒ වගේම බෙහෙත් ප්‍රශ්නේදී කෙහෙලිය රඹුකැලේ ප්‍රශ්නේදී මේ රටේ ජනතාවට මේක රට දැනුවත් කළා ආරක්ෂක අංශ දැනුවත් කළා නීති අංශ දැනුවත් කළා අපි තමයි මේ ප්‍රශ්න ටික විසඳන්න මූලික වුණේ. ඒ නිසා අපි ඉදිරියටත් පාර්ලිමේන්තුවට යන්න සිවිල් ක්‍රියාකාරී කිසිම මන්ත්‍රීවරයෙක් අපි පැහැදිලිවම කියන වගකීමෙන් කියනවා කිසිම වර ප්‍රසාදයක් භුක්ති විඳින්න බලාගෙන යන්නේ නැහැ කියන එක. ඒ නිසා තමයි මේ රංජන් රාමනායක නායකත්වයෙන් දරන මේ පක්ෂය තුලින් අපි දේශපාලනට එන්නේ. එහෙම නැත්නම් අපි දන්නවා විවිධ දේශපාලන පක්ෂ තියෙනවා. ඒක බිස්නස් කාර්යයන් එකතු වෙලා බිස්නස් මුදලාලිලා ටික එකතු වෙලා ඊට පස්සේ වෙන වෙන පිරිස එකතු වෙලා ඒවා අපි දේශපාලනයේදී මහ ලොකු වියදමක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද අපි මුදල් අපිට ඇත්තට මහ ලොකු මුදලක් නැහැ. මුදල් වියදම් කරන දේශපාලඥයෝ හැම වෙලේම ඒ වියදම් කරපු මුදල හොයන්න තමයි පාර්ලිමේන්තුවේ ගිහින් සූදානම් වෙන්නේ. ඒ හින්දා අපි කියනවා ඒ වෙනසත් අපි මේ සැරේ කළා පෙන්නනවා. ඒ නිසා කොළඹ දිස්ත්‍රික්කයේ ඇතුළු ලංකාවේ අපේ පක්ෂය තුලින් ඉදිරිපත් වෙන සියලු අපේක්ෂකයන්ට තමන්ගේ මනාපේ ලබා දීලා පාර්ලිමේන්තුවේවලා රට හෙට දවස හොඳ රටක් කරන්න සහයෝගය දෙන්න කියන එක තමයි අපිට ඉල්ලන්න තියෙන්නේ. මම අජිත් ජයසුන්දර සජ්ජන බලකාය මහලේකම් ඒකම මෙවර ජනාධිපතිවරණයෙන් පස්සේ පැවැත්වෙන ප්‍රධාන මැතිවරණයේ මහා මැතිවරණයේද එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬෙන් කොළඹ දිස්ත්‍රික්කයෙන් තනග වඳින අපේක්ෂකේ අපිට පැහැදිලිවම කියන්න ඕනේ අපි ඉතිහාසයේ ඉඳන්ම අපි කතා කරේ වංචාව දූෂණය මේ රටෙන් තුරන් කරන්න. ඒකම දෙවෙනි කාරණය තමයි මේ රටේ රාජ්‍ය සේවය විධිමත් කරන්න. ඒ වගේම තමයි මේ රට තුල නිෂ්පාදන ආර්ථිකය ප්‍රවර්ධනය කරන්න. මේ කාරණා ටික පෙරදරි කරගෙන තමයි අපි මේ රටේ යමක් කරන්න අපි කටයුතු කරමින් හිටියේ. ඒ එක්කම අපි දැන් ලබාගත්තු දේශපාලන අත්දැකීම් සියල්ල ගත්තට පස්සේ අපට මේකේ පැහැදිලිව මේ අපි බලාපොරොත්තු වෙන චිත්‍රයේ පැහැදිලිතාවය පේන්නේ නැහැ. ඒ නිසා තමයි අපි මේ සැරේ මහා මැතිවරණයට එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ රංජන් රාමනායක මැතිතුමාගේ නායකත්වයේ දරන මේ අපි ඉදිරිපිට තියෙන මයික් ලකුණේ මයික් එක ලකුණෙන් අපි මේ වෙලාවේ තරඟ වදින්නේ. එකම විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ අපි දැන් කාලයක් තිස්සෙම මේ රටේ රාජ්‍ය සේවකයා කියන්නේ සාමාන්‍ය රාජ්‍ය සේවකයා නෙවෙයි මාණ්ඩලික නිලධාරීන් ගත්තාන් පස්සේ අමාත්‍යංශ ලේකම්වරුන් ගත්තාන් පස්සේ ඊට පස්සේ ආයතනවල සභාපතිවරුන් ගත්තාන් පස්සේ මේගොල්ලෝ සම්බන්ධව අපට ගොඩක් වෙලාවෙදී සෑහීමකට පත් වෙන්න බැරි තත්ත්වයක් තියෙනවා. හේතුව තමයි මේ රටේ වංචාව දූෂණය
දේශපාලඥයෝ අමාත්‍යවරු මන්ත්‍රීවරුන් කරා නම් මේකේ 75%ක් වගකීම ගන්න ඕනේ රාජ්‍ය සේවයේ ඉහළ නිලධාරී. හේතුව තමයි අනපනත් ඒකම ආයතනයේ තියෙන සියලුම විධිවිධාන මූල්‍ය රෙගුලාසි ඒ සියල්ල දියත් කිරීමේ බලය තියෙන්නේ ආයතනෙ ඉන්න ප්‍රධානීන්ට. ඒතර මේ වෙලාවේදී අමාත්‍යංශින් අමාත්‍යවරයා දේශපාලඥයා වරද්දක් කරනවා නම් ඒක පෙන්වා දීමේ බලය තියෙන්නේ අමාත්‍යංශ ලේකම් ඇතුළු ඒ මාණ්ඩික සේනියේ නිලධාරීන්ට. ඒගොල්ලෝ ඒක කරේ නෑ තමන්ගේ තනතුර ආරක්ෂා කරගන්න තමන්ගේ වාහන ටික ආරක්ෂා කරගන්න තමන්ගේ මුදල් අදල් දීමනා ටික ලබා ගන්න ඒගොල්ලෝ හැම වෙලාවෙම ඇමතිවරයා කියපු දේ කරා ඒකට එරෙහි යන්නේ නැහැ. ඒ නිසා රාජ්‍ය සේවයේ ඉහළ නිලධාරීන් තමයි මේ රටේ දූෂණීය වංචාවට ප්‍රබලව වශයෙන්ම සම්බන්ධ වෙන්නේ. ඔබ දන්නවා 2014 වර්ෂයේදී මේ රටේ පාරිභෝගිකයා වෙනුවෙන් පෙනී සිටින ආයතනය තමයි පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය. දැන් මේ රටේ අද දේශපාලන විශාල විදියට පාරිභෝගිකයා ගැන කතා කරන අපිත් එක්ක චන්දිල්ලන කණ්ඩායමේ විශාල දෙනෙක් කතා කරන්නේ පාරිභෝගිකයා ගැන. මේ 2014 වර්ෂයේදී විශේෂයෙන් පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය හා ස්විස්තර්ලන්තයේ සික්පා සොලියුෂන් ආයතන සමග ඒකාබද්ධ ගිවිසුමක් ඇති කරගන්නවා භාණ්ඩවල ආරක්ෂක ස්ටිකර් අරවන්න. මේ ගිවිසුමක් ආරම්භ කිරීමේදී පිටරටක් එක ගිවිසුමක් ආරම්භ කිරීමේදී අනිවාර්යයෙන්ම කැබිනට් එකේ අප්‍රූවල් එක ගන්න ඕනේ, ආයතනයේ අධ්‍යක්ෂ මණ්ඩලය අනුමැතිය ගන්න ඕනේ, මුදල් අමාත්‍යාංශය අනුමැතිය ගන්න ඕනේ, එහෙම නැත්නම් ජනාධිපතිතුමාගේ අනුමැතිය ගන්න ඕනේ. මේ කිසිම අනුමැතියකින් තොරව 2014 මේ ගිවිසුම ගහනවා හොරට ව්‍යාජ විදිහට ගහනවා. ගහලා ඉවරලා මේක දියත් කරන්න හදනකොට ජනතාවෙන් ආපු ප්‍රශ්න නිසා මේක දියත් කිරීමට හැකියාව ලැබුණ නැහැ. ඒ වෙලාව වෙනකොට පාරිභෝග අධිකාරියේ හිටපු ලොකු මහත්තුරුන්ට මොරොක්කෝවේ සංචාරයක් දීලා 5-star 7-star හෝටල් වල වාසය කරන් දීලා සියලු සම්පත් ලබා දීලා ඒගොල්ලන්ට සියලුම සැප සම්පත් ලබා දීලා අතිවිශාල මුදලක් මේ සික්පා සොලියුෂන් ආයතනෙ වියදම් කරනවා. ඒගොල්ලන්ට මේ ගිවිසුම කරන්න බැරි නිසා වියදම් වෙච්ච අතිවිශාල මුදල් ප්‍රමාණය ගිවිසුමේ ප්‍රකාර උල්ලංඝනය කිරීම පදනම් කරගෙන ඒගොල්ලෝ ගිවිසුම සම්බන්ධව තියෙන වරදි සම්බන්ධව ජාත්‍යන්තර බේරුම් කරන අධිකරණයේ නඩුවක් ගොනු කරනවා. බේරුම් කරන අධිකරණ නියම කරනවා පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරියට රුපියල් බිලියන 2.716ක වන්දියක් ගෙවන ලෙස. දැන් මේ හොර ගිවිසුමට තමයි මේ වන්දිය ගෙවන්න කියන්නේ. ඔන්න පාරිභෝගික අධිකාරියේ හොර ගිවිසුමට දැන් අන්න වාණිජ මහා අධිකරණයේ නඩුවක් ගොනු කරලා තියෙනවා අපේ කට්ටිය මේකට විරුද්ධව. ඒ නඩුවෙන් පැරදිලා තියෙනවා. ඒකම ශ්‍රේෂ්ඨාධිකරණයේ දැන් ඒක වෙනුවෙන් ආයිත් නඩුවක් ගොනු කරලා තියෙනවා අපේ පාරිභෝගික අධිකාරියේ. මේ ව්‍යාජ ගිවිසුමකට රජයේ සල්ලි 1,300,000 වේදම් කරන්නේ කොහොමද? ඉන්නේ මේවා පෙරදැරි කරගෙන අපි මේ පැමිණිල්ලක් ඉදිරිපත් කරලා තියෙනවා හරිනියමන සූරි අග්‍රාමාත්‍යතුමේට. අග්‍රාමාත්‍යතුමගෙන් ලැබිච්ච තොරතුරු මත මේකට දැන් විමර්ශනයක් කරනවා කියලා කියනවා. මම එතුමියට යම්කිසි අභියෝගයක් කරනවා මේ මැතිවරණ ඉවත් වෙන්න පෙර පුළුවන් නම් මේ අය මේගොල්ලගේ සේවාව සම්බන්ධ විධිමත් ක්‍රියාමාර්ග අරගෙන මේක පරික්ෂණය කරලා ක්‍රියාමාර්ග ගන්න කියලා. ඒකම සඳහන් කරන ඕන. ඔන්න පාරිභෝගික අධිකාරියට අලුත් සභාපතිවරයෙක් ඇවිල්ලා ඉන්නවා. සභාපතිවරයාගට අපි විශේෂයෙන් කියන්නේ මෙතෙක් කල් හිටපු හැම සභාපතිවරයෙක්ම මේ හොරු ඒ පාරිභෝගික අධිකාරිය හිටපු හොරු දුන්නු අල්ලස ඒකම ඒවට අදාළ සියලුම දේවල් ලබාගෙන මේ හොරුන් සම්බන්ධ ක්‍රියාමාර්ගයක් ගත්තේ නැහැ. මෙතුමාගෙන් අපි ඉල්ලා සිටින්නේ ඔය සික්පා කනදිර සම්බන්ධ හොරු සම්බන්ධව ක්‍රියාමාර්ග ගන්නවා මිස මේ අයත් එක්ක එකතුලා ඩීල් ගහන්න නඳගලන්න එපා. අපි අනිවාර්යෙන් එකට විරුද්ධ වෙනවායි කියන එක පැහැදිලිවම කියන්න ඕනේ. ඒකම සඳහන් කරන්න ඕනේ. අපි දැන් වංචාව දූෂණය පෙරදැරි කරගෙන මේ රටේ වැඩක් කරන්න හදනවා. ඒකම අපි රාජ්‍ය සේවය විධිමත් කරන්න හදනවා. ඒ වගේම තමයි ආර්ථිකේ එහෙම නැත්නම් නිෂ්පාදන ආර්ථිකයක් රට තුල ස්ථාපිත කරන්න අපි හදනවා. මේ සඳහා අපට බලය ගන්න තමයි අපි අද එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬෙන් එහෙම නැත්නම් මේ මයික් එකෙන් අපි තරඟේ වදින්නේ. අපි මේ රටේ ඉන්න ජනතාවට කියනවා එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ එහෙම නැත්නම් මයික් එකට ඔබේ ඡන්දය ලබා දෙන්න, අල්ලස දූෂණය තුරන් කරන්න, ඒකම රාජ්‍ය සේවය විධිමත් කරන්න, ඒ වගේම නිෂ්පාදන ආර්ථිකයක් හදන්න. එකක් කියන්න ඕන, පසුගිය ආණ්ඩු සියල්ලම කරලා තියෙන්නේ ලෝක බැංකුවෙන් ණය ලබාගෙන ජනතාවට සුබසාධනය කිරීම පමණයි. නිෂ්පාදන ආර්ථිකයක් කිසිම වෙලාවක මේ රජයන් කරන්න උත්සාහ ගත්තේ නැහැ. දැන් වර්තමාන ආණ්ඩුව තියෙනවා. ආණ්ඩුවෙන් අපි එකක් ඉල්ලා සිටිනවා, ඕගොල්ලොත් එක අපි කවදා හරි මේ මැතිවරණය පස්සේ පාර්ලිමේන්තුවට ආපු දවසක අපි ඕගොල්ලෝ මේ රටේ නිෂ්පාදන ආර්ථික ප්‍රවර්ධනය කරන්න එක්ක කටයුතු කරනවා අනිවාර්යයෙන්ම. හැබැයි අද වෙනකොට මේ ගත්තු ණය ප්‍රමාණය
සුභසාධන ටීවී දන් කරා මිස නිෂ්පාදන ආර්ථිකයට කිසිම වෙලාවක කරේ නැහැ විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ මේ රටේ කුසි කර්මාන්තේ කර්මාන්තයේ දීවරන්තය හා සේවා අංශයේ විධිමත් කරන සෑම පුජ්‍යලෙකුණු ණය ක්‍රම වේදයක් අදාදා දෙන්න ඕන 100%ක විතර ණය ගෙව්වේ නැත්නම් අනිවාර්යයෙන්ම හිරේ දාන තත්ත්වයට පත් කරලා ඒ ආයසේ පුජ්‍යලයන් ටික අනිවාර්යයෙන්ම ඒ ක්‍රම වේදයේ ඔස්සේ නිෂ්පාදන ආර්ථිකයට ප්‍රවර්ධනය කරන කටයුතු කළ යුතුමයි කියලා තමයි අපි එක්සත් සම ප්‍රජාතන්ත්‍රවාදී හඳින් තනගවා දෙන අපේක්ෂකයන් විදිහට මේ රටේ ජනතාව ඉල්ලා සිටින්නේ අපි මේ කොළඹ දිස්ත්‍රික්කයේ ඉන්න සියලුම ඡන්දදායකයන්ගෙන් අපි ඉල්ලා සිටිනවා අපි මේ සැරේ මේ පක්ෂයෙන් තනගවා දෙන්නේ සිවිල් සංවිධානය ඒකාබද්ධ වෙලා ඒකම ජනතාවාදී ප්‍රතිපත්තියක් ඔස්සේ ජනතාවාදී පුජ්‍යලයන් විදිහට ඉදිරිපත් වෙලා තියෙන්නේ අපිත් එක්ක එකතු වෙන්න මේ මැතිවරණයේදී අපි සියලු දෙනාටම මේ රටේ ඉදිරියේදී ජනතාවාදීත්වයේ ඔස්සේ රට කරන්න අවශ්‍ය සියලු දායකත්වය ලබා දෙනවා කියලා කියනවා ඒ නිසා අපිත් එක්ක එක්වෙන්නත් කියලා කියනවා බොහොම ස්තුතියි සුබ උදෑසනක් මම නීතිඥ අනුරාධා ගුරුගේ මෙවර මහ මැතිවරණයට එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ පක්ෂයෙන් කොළඹ දිස්ත්‍රික්කය සඳහා නාම නියෝජන ලබා දීලා තියෙනවා මේ අවස්ථාවේදීට මම සහභාගී වෙන්නේ අපේ සජ්ජන බලකායේ උපදේශක කෙනෙක් හැටියට හා සිවිල් ක්‍රියාකාරකම් වල යෙදෙන තැනැත්තියක් හැටියට මේ අවස්ථාව ප්‍රජාතන්ත්‍රවාදී අපේ එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ කියන පක්ෂයෙන් මට ලබා දීම මම හිතනවා ඒක අපේ කාන්තාවන්ට ලැබිච්ච ජයක් හැටියට මොකද අපි අපි ගෙදර දොරේ වැඩ කරගෙන පවුලේ වැඩ කරගෙන අපේ රස්සාව කරගෙන විතරක් ඉඳීම ප්‍රමාණවත් වෙන්නේ නැහැ රටේ ආර්ථිකයේ සිදුවෙන යම් වෙනසක්ද ඒ සියල්ල මුලින්ම දැනෙන්නේ කාන්තාවන් හැටියට අපිට තමයි මුලින් ඒක දැනෙන්නේ. ගෙදර කුසියට තමයි ඒ ආර්ථික ප්‍රශ්නේ දැනෙන්නේ. එතකොට අපි කොයිතරම් දුරට මේ රටේ ප්‍රතිපත්ති සම්පාදනයට සහයෝගය දක්වනවද? අපි ගෙදර ඉඳන් කෑ ගහන එකෙන් විතරක් සෑහෙන්න පුළුවන්ද? තව දුරටත් එතනින් ඔබට ගිහිල්ලා ඇයි අපි අපේ රටේ නීති සම්පාදන ආයතනයට ගිහිල්ලා අපේ ප්‍රශ්න කතා කරන්නේ එතනට යන්නේ නැත්තේ ඇයි කියන ප්‍රශ්නේ මට හැමදාම තිබිච්ච එකක්. ඒ අනුව තමයි මේ සිවිල් ක්‍රියාකාරීන් සමග මම සම්බන්ධ වෙලා කටයුතු කරනකොට මට මේ එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ පක්ෂයෙන් අපේ රංජන් රාමනායක නායකතුමා යටතේ මේ අවස්ථාව ලැබුණේ. ඒක මම හිතනවා අපේ කාන්තාවන්ට ලැබිච්ච ජයග්‍රහණයක් හැටියට. එතකොට මම ගොඩක් බලාපොරොත්තු වුණා තවත් පක්ෂවලින් මේ වගේ මම වගේ කාන්තාවන් ඉදිරිපත් වෙලා ඇති කියලා. එතකොට මම දකින දේ තමයි යම්කිසි ප්‍රශ්නයකදී තීරණයක් ගැනීමේදී හෝ ඒකේ බලපෑම තියෙන්නේ අපිට වැඩිපුරම කාන්තාවන්ට හා ළමයින්ට නම් එතන නීති සම්පාදනය කරන තැනදී අපි එතන ඉදීම සෑහෙන වැදගත් දෙයක් හැටියට මම දකින මොකද කාන්තාවක් ප්‍රශ්නයක් දිහා බලන කෝණය සහ ඒකට ප්‍රතිචාර දක්වන විදිය අනිත් අය පිරිමි කෙනෙක් හරි ඒ පිරිමි සමාජය දක්වන මතයට වඩා වෙනස් විදියක් වෙනවා. ඉතින් ඒක නිසා මම හිතනවා අපි කාන්තාවන්ගේ දේශපාලනයට එන්න ඕන කියලා එක විතරක් කතා කරන එකේ තේරුමක් නැහැ. අපි ඉදිරිපත් වෙන්නත් ඕන ඇත්තටම. එතකොට මේ ලැබිච්ච අවස්ථාව මට ඉතා මම ඉතාමත් අගය කරනවා මේ අවස්ථාව මට ලබා දීම සම්බන්ධයෙන් මගේ පක්ෂයෙන්. එතකොට අපේ පක්ෂය හැටියට මම කතා කරොත් අපේ පක්ෂය රංජන් රාමනායක නායකතුමාගේ යටතේ තමයි අපි ඉදිරියට යන්නේ. එතුමා කියන්නේ මේ රටේ වංචා දූෂණ සම්බන්ධයෙන් කතා කරන හඬක් නැති මිනිස්සුන්ට හඬක් වෙන්න ඉන්න නායකතුමෙක්. එතකොට එතුමාගේ ඒ දර්ශනය අරගෙන යමින් අපි කොළඹ දිස්ත්‍රික්කයේ හැටියට මේ අවස්ථාවේදී මෙතන මාධ්‍ය සාකච්ඡාව පවත්වන අපේ කොළඹ දිස්ත්‍රික් නායකතුමා වෙන්නේ පැතුම් කරන එතුමාත් උගත් වෛද්‍යවරයෙක්. එතකොට ඒ විදිහට අපිත් එක්ක මේ කොළඹ දිස්ත්‍රික් කණ්ඩායමට උගත් බුද්ධිමත් සහ රටේ මිනිසුන් එක්ක වැඩ කරන මිනිසුන්ගේ ප්‍රශ්න තේරෙන මිනිසුන්ගේ හද ගැස්ම දන්න සෙට් එකක අපිත් එක්ක එකතු වෙලා ඉන්න කණ්ඩායම. එතකොට මම හිතනවා මේකෙදි හුදෙක් අපි අතිශය ආවේගශීලී වෙලා මම මේ මොහොතේදී බලේ ඉන්න පක්ෂය සම්බන්ධයෙන් මම මේ අදහස් දක්වන්නේ. එතකොට මම හිතනවා අපි කොයිත් අපි අපේ රටේ අපිට පාර්ලිමේන්තුවේ නීති සම්පාදනය කරගන්න යන ගමනේදී අපි හුදෙක්ම ආවේගශීලී වෙලා කවුරු හරි උගත් බුද්ධිමත් විතරක් කියලා අපි අරන් ගිහිල්ලා වැඩක් නැහැ. අපි මේ රටේ දේශපාලනය කරපු මිනිසුන්ට අවස්ථාව දෙන්න ඕනේ. මේ රටේ පොළවේ පය ගහලා මේවායි ක්‍රියාකාරීත්වය කොහොමද වෙන්නේ කියලා දායක වෙච්ච මිනිස්සු හැටියට අපේ අලුත් අයට හුදෙක් උපාධිය සහ ඒ විතරක් ගැන බලන්නේ නැතුව ඒ මිනිස්සු සමාජයේ කොහොමද ජීවත් වෙන්නේ, ඒ මිනිස්සු කොහොමද ප්‍රායෝගික ලෝකයේ බුද්ධිමත් මිනිස්සු හැටියට හැසිරෙන්නේ, සමාජයේ අනිත් මිනිස්සු එක්ක ගනුදෙනු කරන්නේ කොහොමද කියන එකත් අතිශය වැදගත් කියන එකයි මගේ අදහස. මොකද අපි පාර්ලිමේන්තුවේ ගිහිල්ලා වැඩ කරන්න කලින් ඉස්සෙල්ලා රටේ මිනිස්සු එක්ක අල්ලපු ගෙදර මිනිස්සු එක්ක හරි අපේ Facebook එකේ හරි ඉන්න මිනිස්සුත් එක්ක හරි අපි ගනුදෙනු කරන්නේ කොහොමද? අපි මේ මිනිස්සුන්ට ශිෂ්ට සම්පන්න විදියට සලකනවද? අපි ඒගොල්ලන්ට මතයට ගරු කරනවද? ඉස්සෙල්ලා මම නම්
හිතන්නේ අපි ප්‍රජාතන්ත්‍රවාදී ස්ථාපනය කරගත යුතු තත්වයක තමයි දැන් ඉන්නේ. මොකද අනිත් මිනිසුන්ට කතා කරන මතයකටවත් කතා කරන්නවත් ඉඩක් නැති තැනක අපිට යහපත් පාර්ලිමේන්තුවක් බලාපොරොත්තු වෙන්න බෑ. ඒක නිසා අපි අනිත් උගත් විතරක් පමණක් මදි බුද්ධිමත් භාවය ලබා ගන්න සමාජයේ වැඩ කිරීම තුලින් මිනිසුන්ට සමන් දීම තුලින් එතකොට අපි උගත් බුද්ධිමත් කියන උගත්කමට වඩා එහා ගිය බුද්ධිමත්කමත් සහ යහපත් බවක් ඇති මිනිසුන් තෝරාගත යුතුයි කියන එකයි තමයි මගේ අදහස. එතකොට ඒකෙදි අපි අන්‍යයන්ට ගරු කරන මිනිසුන්ට කියන්නේ රටේ තියෙන සભ્યත්වය ඉතිහාසය එතකොට අපේ ආගම් වලට ගරු කරන අපේ සහෝදර ජාතීන්ට ගරු කරන සහ ඒ හැමෝත් එක්කම සමගියෙන් සාධාරණ හැමෝටම සාධාරණත්වයේ ඉෂ්ට වෙන රටක් හදාගන්න එක තමයි අපි කරගත යුතු වෙන්නේ. ඒක නිසා ඒ සඳහා මම මේ මට ලැබිච්ච අවස්ථාව පාවිච්චි කිරීමට අතිශයින් බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා කොළඹ දිස්ත්‍රික්කයේ මටගේ ආසනේ කඩුවල වෙන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ ජනතාවගෙන් පෞද්ගලිකව මටත් සහ මගේ පක්ෂයේ කොළඹ දිස්ත්‍රික් කණ්ඩායමටත් සහයෝගය ලබා දෙන ලෙස ඉල්ලා සිටිනවා. ඒ වගේම අපේ රටේ යම් ප්‍රමාණයක කොටසකට අපි දාලා තිනු අපි අලුත් පක්ෂයක් අපිට සම්පූර්ණයෙන්ම රට වෙනුවෙන්ම තරග කරන අවස්ථාව එකපාරට ගන්න අමාරු නා. නමුත් අපි ඉල්ලා සිටින පළාත් වලින් අපි හිතන ඔබ අපි තක්සේරු කරයි කියලා අපි ඇයි අපි ඵලයට එන්න ඕන කියන එක ඇයි මේ රටේ අපි අපේ පාර්ලිමේන්තුවේ තුර වැඩි බහුතරයක් ලබා දීමට හෝ අඩු ගානේ විපක්ෂයේ හරි ඇයි අපි හඬක් නැගීම සඳහා අපි සිටිය යුත්තේ ඇයිද කියන එක අපි අනිත් අයගෙන් වෙනස් වෙන්නේ කොතනද කියන එක මම හිතන්නේ ඔබ සියලු දෙනාටම පැහැදිලි කියලා. එසේනම් අපේ පක්ෂය එක්සත් ප්‍රජාතන්ත්‍රවාදී හඬ පක්ෂයට ජය වේවා. ඔබ සියලු දෙනාට ජය වේවා. ආයුබෝවන්.